හැමෝටම සුබ දවසක් වේවා ප්‍රාර්ථනා කරනවා. අපේ වීඩියෝ සෙෂන් එකේ තාක්ෂණ වේද සඳහා විද්‍යාව එහෙම නැත්නම් SFT පාඩම් මාලාවේ දිගහැරෙන අලුත් පාඩමක් තමයි අද අපි මේ කතා කරන්න යන්නේ. අලුත් පාඩමක් කියන්නේ අලුත් කොටසක්. මේ කොටස ගියවර කතා කරන ලද විද්‍යුතයේම දෙවෙනි කොටස විදිහට තමයි දිගහැරෙන්නේ. එතකොට අදින් මේ විද්‍යුතය කොටස අවසන් කරනවා. ඊට පස්සේ අපි අලුත් කොටසකට තමයි ඊළඟ මේ පාඩමෙන් අපි හමු වෙන්නේ. එතකොට මේ විද්‍යුතය කොටස අපි අද විවර කරගෙන හරියට වැඩි කම්ප්ලීට් කරගමු. මේකෙන් ගණන් ටිකකුත් හදන්න තියෙනවා. හොඳට මතක තියාගන්න මේ පාඩම කවුරු හරි දරුවෙක් බලනවා නම් මේ පාඩමේ මේ කොටස මෙතනින් කම්ප්ලීට් නෑ කියන එක මතක තියාගන්න. මේකට හේතුව විද්‍යුතය කියන්නේ ලොකු සන්දර්භයක් තියෙන පාඩමක්. එතකොට ඒකිනොත් ඊටාම කුඩා කොටසක් තමයි SFT තාක්ෂණ වේද සඳහා විද්‍යාව විද්‍යුතය කියන කොටසට අන්තර්ගත වෙලා තියෙන්නේ. එතනින් මට කරන්න පුළුවන් ඒ කියන්නේ මේක වීඩියෝ මාලාවක්. මේකේ මගේ ප්‍රධාන පරමාර්ථය වෙන්නේ ඕගොල්ලන්ට අවශ්‍ය සම්පූර්ණ තියරි කාරණා කියලා දෙන්න. උදාහරණයක් විදිහට ඔයාට මොකක් හරි මග ඇරුණොත්. හරිද? අපි කියමු ඔයාට කර්චෝෆ් නියමේ මොකක් හරි මග ඇරුණා. හරිද? එතකොට ඔයාට තියරි ගන්න. මොකද මට මෙතන ගණන් උගන්වන්න බෑ. මං කිව්වා ඔයගොල්ලන්ට අවශ්‍ය නම් මගෙන් ඉල්ලීමක් කරොත් එහෙම බහුතර පිරිසක් මං මේ කොටස් සඳහා ඔයගොල්ලන්ට වෙනම ගණන් සීරීස් එකක් පටන් ගන්නවා. ඒ නැතත් මම මේ කොටසට අදාළව මේ පාඩම් මාලාවට අදාළව මේ පාඩම් ටික පළවෙනිට මට ඕන තියරි කරගන්න. ඇයි තියරි දන්නේ නැතිලා මම කොහොමද ගණන් හදන්නේ? ඒ නිසා තියරි ටික ආවරණය කරාට පස්සේ මම වෙනම ආයි ගණන් සෙෂන් එකක් යනවා. මම තෝරාගත් පාඩම් කීපයකට යනවා. එතකොට ඔයාලට මට කියන්න ඕනේ දැන් අපි මේ විද්‍යුතය කරනකොට විද්‍යුතය ඕගොල්ලන්ගේ සිලබස් එකට අදාළ සියලුම කොටස් ආවරණය කිරීම තමයි මගේ ප්‍රධාන බලාපොරොත්තුව. මොකද ඔයා කොහේ හරි ක්ලාස් එකකට හෝ ඉස්කෝලේට යනවා නම් එතකොට එතනදී මොකක් හරි මග යනවා. ඔයා එදාට ඉස්කෝලේ නැහැ කියලා හිතන්න උගන්වන්න නැති කතාව නෙමෙයි මම මේ කියන්නේ. එතකොට ගුරුවරු Tamanට හැකියපමණ උගන්වන සමහර වෙලාවට ගුරුවරයෙක්ට අමතක වෙලා ඒක අතපසු වෙන්න පුළුවන්. මිනිස්සුනේ. එතකොට අර ඔයා ගියේ නැති දවසක හරි එහෙම අමතක වුණොත් මේ අතපහ වුණොත් ඔයාලට මේක තේරුම් ගන්න විදිහකට උදව්වක් විදිහට සහ මේ අපි ඉන්න දැන් මේ ඉන්න තර්ජනාත්මක අවධියේදී ඔයගලන් උදව්වක් විදිහට තමයි මම මේක කරන්නේ. එතකොට මගේ මට කියන්න ඕන ප්‍රධානම කාරණේ ඔයා මෙතනින් අතාරින්න බෑ. මම මෙතන ගාන කරන්නේ දැන් ඔයා හිතන්නකෝ මට මේ ප්‍රතිරෝධ පද්ධති කියන ඔය වගේ ඔයාට හුරු කිරීමට එක ගානක් කරන්න. ඇයි? සමාන්තරගත හුරු ගාන කිව්වහම කවදාවත් දෙකල ළමයට මේක තේරෙන්නේ නැහැ. ඒ නිසා සරල ගානක් කරන්න. එතකොට මේක දන්න ළමයට මේක හිතනවා මොකද්ද මේ කියලා. එතකොට එයා හිතන්නේ ඊටදී ඇඩ්වාන්ස් ගානක් ඕන කියලා. එතකොට මතක තියාගන්න එතකොට ගණන් දෙකක් හදුවා කියන්නේ ලොකු ගණන් දෙකක්. මෙතන වීඩියෝ සෙෂන් එක ඉස්සරහට කරගෙන යන්න බෑ. ඒ නිසා මම තියරි තේරෙන්න විතරයි ගණන් ගන්න. ඒ නිසා ලොකු ඇඩ්වාන්ස් ගණන් ගන්න නැහැ. හැබැයි මතක තියාගන්න මම ගන්න ගණන් වල වේරියේෂන් එකක් තියෙනවා. එතකොට මම ඒ ගන්න ගන්නොත් දෙපැත්තම කව වෙන්න. පොඩිම එක්කෙනාට තේරෙන්නයි අර අනිත් එක්කෙනාට පොඩ්ඩක් වැදගත් දෙයක් ඉන්න තමයි මම ගන්න ගන්නේ. ඒ නිසා වැදගත්ම දේ ඔයා මේ පාඩම දිගට කන්ටිනියු කරගෙන යන්න. මෙතනින් පටන් අරගෙන ගණන් හදන්න. අපේ ගණන් සෙෂන් වලටත් එකතු වෙන්න. එතකොට ඔයාට පූර්ණ අවබෝධය මෙතන ලබා ගන්න පුළුවන්. හරි. වැඩි කතා කරන්නේ අපි හිනා ටක් ගාලා පාඩමට ගිහලා අද අපේ වැඩේ ඉවර. හරි. අපි ගිය සතියේ කතා කරපු මේ අවසාන කොටස ඕම් නියම. එතකොට ඕම් නියමයට අදාළ අපි ගානක් කරලා අවසන් කරා. මම අද ආරම්භක විදියට ටක් ගාලා ඕම් නියමයට අදාළ පොඩි ගානක් කරගන්නවා. සර්කිට් එක පරිපථයක් තියෙන ගාන අපි අරගෙන එතනින් වැඩේ පටන් ගන්නගෙන යනවා. හරි. පළවෙනි ගාන ඔයාලට MC ගැටලුවක් තියෙනවා ප්‍රශ්නයක් තියෙනවා උගලන දෙයක් ගැටලුවක් තියෙනවා මගෙන් අහන්න පුළුවන් ඈ. ඕම් නියමයට අදාළ තමයි ගාන කරන්නේ. අපි පළවෙනි පරිපථය ගමු. ප්‍රධානවදී ඔයගොල්ලෝ මෙතනින් තව කාරණයක් ඉගෙන ගන්න ඕනේ. ඒකත් පෙන්වන්න නිසා තමයි මම මේ ගාන ගත්තේ. ඔයගොල්ලෝ දන්නේ නැති වෝල්ට් මීටර එකක් ගහන්නේ හැමතිස්සෙම ප්‍රතිරෝධ පද්ධති වලට ප්‍රතිරෝධ සමග ප්‍රතිරෝධ කියලා දන්නවා. මේ ප්‍රතිරෝධ ගත පද්ධති වලට සමාන්තරව. එතකොට අපි පරිපථයේ ප්‍රතිරෝධයට ශ්‍රේණිගතව තමයි අපි ඇමීටරේ ගහන්නේ. ඇමීටරෙන් චෙක් කරන්නේ මේකේ ධාරාව. ඇම්පියර් අගේ. එතකොට වෝල්ට් මීටරෙන් මයින්නේ මේකේ වෝල්ටීයතාවය. එහෙම නැත්නම් වෝල්ට් අගේ. හරිද? වෝල්ටීයතාවය. එතකොට දැන් අපි මේකේ අපිට අහන ප්‍රශ්න දෙක තමයි එක ප්‍රශ්නයක් අහන්නේ මේකෙන් අහනවා මේකේ R මොකක්ද කියලා. R කියලා කියන්නේ මේ ප්‍රතිරෝධය මොකක්ද කියලා. ප්‍රතිරෝධය මොකක්ද කියලා අහන්න. මම ලොකෝල් ලියන දු කාලය කරන් නිසා ඔන්න හොලිව්. මේකෙදි අපි
දැන් මේක හරි ලේසි ගන්න. හරිද? මම මේක පොඩි ආරම්භයක් ගත්තේ ඔයාලට පරිපථ සටහනක් ඔලුවට යන්න ඕන නිසා මොකද ඉස්සරහදී පොඩ්ඩක් පරිපථයක් එක්කලා ගාන තියෙන සමග ප්‍රතිරෝධ විසඳන. ඒක මම අද ආරම්භයක් විතර ලේසි ගණන් කරා. එතකොට මෙතනින් යනවා ධාරාව 0.7. ඕක තමයි ඔය ඇම්පියර් මේ ඇමීටරෙන් කවුන්ට් කරන්නේ. එහෙනම් ඔයා මේක පළවෙනිට දාගෙන ඉන්න. හරි. මෙතනින් පටන් ගත්තට පස්සේ අපිට පුළුවන් කර්චොෆ් මේ ඕම් නියමය දාන්න. V සමානයි IR මේක ගත්තේ කොහොමද ආවේ කොහොමද කියන එක පැහැදිලි කරා. ඒ නිසා මම නැවත වරක් මේ සඳහා කාලය ගත කරන්නේ නැහැ. එතකොට අපි දන්නවා වෝල්ටේජ් එක අපිට තියෙන 1.4 වෝල්ට් කියලා. හරිද? එතකොට මෙතන I කියන්නේ ධාරාව අපි ඇම්පියර් වලින් සංකේතවත් කරන. එතකොට ධාරාව අපිට තියෙනවා 0.7ක් කියලා. එතකොට අපිට ආර තියෙන්නේ අපිට නිකම් වෙනවා 1.4 0.7. මම මේ කරන වැඩ පොඩ්ඩක් බලන්න. සුළු කිරීම පිළිබඳ යම් ගැටලු සහිත තැන් මට හම්බුණා. මම O level class එකකුත් කරන නිසා ඒ ළමයින්ගේ මේ යම් කිසි දුර්වල තැන් ටිකක් හම්බුණා. එතකොට මම ඒකටත් කියන්නේ ඔයගොල්ලෝ තව මේ කාලයක් ඔය ගණන් හැදීමේ ක්‍රියාවලිය ඉන්න ඕනේ. එතකොට O level වල බැරි ආවනම් මේවා දැනගෙන ඉන්න ඕන නිසා මේ දෙකම අපිට 10 වැඩි කරන්න පුළුවන්. එතකොට දශම ස්ථානයක් මෙහාට ගන්න පුළුවන්. හරිද? sorry මේ අපි මෙතන 14කට ගත්තොත් මෙතන ඍණ එකක් වෙනවා. මේ දශම ස්ථානේ තියෙනකොට මේක වැඩි කරාට පස්සේ මේ කියන්නේ 10න් බෙදුවා වගේ වැඩනේ. 10න් 14 10න් බෙදුවොත් මේක 1.4යි. එතකොට අපිට මේකෙත් ඒ වැඩියම කරගන්න පුළුවන්. මේකෙත් ඒ වැඩියම කරගන්න පුළුවන්. එහෙම නැතත් අපිට මෙන්න මෙහෙම කරන්න පුළුවන්. 10න් වැඩි කරලා පුළුවන්. කියන දෙපැත්තම 10න් වැඩි කරන්න. ඒකත් කරන්න පුළුවන්. 10න් වැඩි කරා 10න් වැඩි කරා. ඇයි උඩ යට දෙකම හරියට එලාවට එකම දේ කරනවා කියන්නේ එතකොට මේකේ බලපෑම කපලා යනවා. නිසා තිබ්බත් නෑ වගේ තමයි. එතකොට 14 බෙදීම 4 වෙනවා. 14 බෙදීම අපිට අර දශම ස්ථානයට වඩා මේක හිතන එක ලේසි. 14 බෙදීම 7 කියන්නේ 2යි. ඔම් 2. හරිද? එතකොට අපි ඔන්න ඔතනින් අපේ සෛද්ධාන්තික සිද්ධාන්තමය කාරණයකට දැන් යනවා. අපේ ඒකම පැහැදිලි කරලා ඉන්න. අපේ දැන් අපි කතා කරන මාතෘකා කොටස මේ ප්‍රතිරෝධීතාවයේ සන්නායක ප්‍රතිරෝධීතාවයේ කෙරෙහි බලපාන සාධක. සන්නායක ප්‍රතිරෝධීතාවයේ කෙරෙහි බලපාන සාධක. මේ මොකද්ද මේ කියන්නේ කියන එක ගැන පොඩි මේ මූලික අවබෝධයක් දෙන්න. ප්‍රතිරෝධයක් කියන්නේ මොකද්ද? ප්‍රතිරෝධ දක්වනවා කියන්නේ ප්‍රතිරෝධයක් දක්වනවා කියන්නේ අපේ ශරීරයේ බැක්ටීරියා සාධන සඳහා වෛරස් සඳහා පිටතින් එන තරජන සඳහා ප්‍රතිරෝධයක් දක්වන්න අපේ ඉමුනිටි සිස්ටම් එක. එහෙම නැත්නම් අපේ මේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය උදව් වෙනවා. හරිද? ප්‍රතිරෝධය දක්වන්න. එයාට පොඩි ගේමක් දෙන්න. පොඩ්ඩක් මේ විරුද්ධවාදී බලපෑමක් දෙන්න. හරිද? එතකොට එහෙනම් මේ සර්කිට් එකට කොහොමද මේ විරුද්ධවාදී බලපෑම? මේකයි කතාව. දැන් අපි කලින් පැහැදිලි කිරීමේදී කිව්වා විද්‍යුතයේ පළවෙනියටම ස්ථිති විද්‍යුත් ආරෝපණ කතාවේදී මම පැහැදිලි කරගෙන ආවේ ඒකයි. ස්ථිති විද්‍යුත් ආරෝපණය කියලා කිව්වේ මොකද්ද? අර අපි කිව්වේ මෙහෙම දණ්ඩක් තියෙනවා. ඒ දණ්ඩේ ධන ඍණාංශු තියෙනවා. ඒව එහාට මෙහාට ගමන් කරන ඒවා පයින්වත් එක තමයි මේ ස්ථිති විද්‍යුත් ආරෝපණය එන්නේ කියලා කිව්වා. පළවෙනි ඩේකින් කිව්වා. එතකොට මට කියන්න ඕනේ මෙතකොට මේ ආරෝපණ ගමන් කරන්නේ මේ අංශු හරහා. හරිද? එතකොට මේ ධාරාව ගමන් කරනකොට ප්‍රතිරෝධයක් කියලා කියන්නේ ඒ ගමන් කරන ධාරාවට මේ අංශුන්ගේ බලපෑම නිසා යන්න දෙන්නේ නැතුව બ્લોක් වෙනවා. වැදිලා ස්ලෝ වෙලා යනවා. ඔන්න ඔය වගේ කතා නිසා අර ගමන් මාර්ගයේ ගමන් පතේ යන්න ආපු විදිහටම මේ ගමනම යන්න බැරි වෙනවා. අන්න ඔක තමයි එයා කියන්නේ මේ මෙතනින් පොඩි ප්‍රතිරෝධයක් එන්නේ. එතකොට අපි ප්‍රතිරෝධයක් කතා කරන්නේ පරිපතයක සංවෘත වෙන්න ඕනේ. එතකොට පරිපතයක ධාරාවක් ගමන් කිරීමේදී. හරිද? ඒ ධාරාවක් ගමන් කරන්නේ නැත්නම් කොහොමද ප්‍රතිරෝධය? හරිද? ඒ කියන්නේ මෙතන කරන්ට් එකක් තියෙන්න ඕනේ. ඒක පළවෙනිට දැනගෙන ඉන්න. එතකොට එහෙම ගමන් කරනකොට ප්‍රතිරෝධයක් ඇති වෙනවා. අන්නේ ප්‍රතිරෝධයට හේතු වෙන්නේ මොනවද කියන එක තමයි අපි මේ කතා කරන්න හදන්නේ. එතකොට ඒ සඳහා අපිට සූත්‍රයක් තියෙනවා. මේ මම මේ සාධක ටික කියලා සූත්‍රයට යනවට වඩා සූත්‍රය කියලා මම සාධක ටික කියන්නේ. ඒක තමයි මම හිතන්නේ අයිඩියා එක කරන්නේ. මොකක්ද සූත්‍රය? R සමානයි ρ L බෙදීම A. මේක අපි කියනවා ප්‍රතිරෝධය කියලා. මේ ප්‍රතිරෝධීතාවය මේ ඒකක මේ දණ්ඩේ දිග මේ ඒකක මේ හරස්කඩ වර්ගඵලය. සම වෙන ඒකක නෙමෙයි හරස්කඩ වර්ගඵලය. හරිද? එතකොට ප්‍රතිරෝධීතාවය කෙරෙහි බලපාන මම ඔයාලට පොඩ්ඩක් ඇඳලා පොඩ්ඩක් රූපමය වශයෙන් පොඩ්ඩක් තේරුම් කරනවා. දැන් ප්‍රතිරෝධී කියන්නේ මෙන්න මේකෙන් ධාරාව ගමන් කරනකොට මෙන්න මේ අංශු වල තියෙන බලපෑම නිසා මෙයාට යන්න අමාරු වෙනවා. එතකොට මේ දණ්ඩ හදලා ඇති ද්‍රව්‍ය මෙන්න ද්‍රව්‍ය ඒක මත ප්‍රතිරෝධීතාවය බලපාන. හරිද? ඇයි? ඒකනේ අපි කියන්නේ තඹවල හොඳට මේ ගමන් කරනවා කියන්නේ. ප්ලාස්ටික් වල ගමන් කරනවාද? ඇයි? ප්ලාස්ටික් වල ප්‍රතිරෝධීතාවය වැඩි. එහෙනම් ෂුවර් එකටම දැන් මොනවද දන්න ප්‍රතිරෝධීතාවය මේ දණ්ඩ හදලා තියෙන ද්‍රව්‍ය මත මේක ඩිපෙන්ඩ් වෙනවා. මේක රඳා පවතිනවා. එතකොට දෙවනි කාරණය මේක දිග. හරිනේ. දැන්
ඔයා හිතන්නකෝ ඔයා කරන්ට් එකක් යවනකොට ඔයාට ඔය කරන්ට් එකේ ස්පීඩ් එකත් එක්ක ඔයාට ඔක තේරෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට මෙහෙම හිතන්නකෝ කරන්ට් එක නැතුව. කරන්ට් එකක් මේ සංසිතිය මම මේක මෙහෙම හිතන්නකෝ. ඔයා රත් කරොත් එහෙම එහා පැත්තට තඹ කූරට දැනෙන එක පොඩි මේ තඹ දණ්ඩක ඉක්මනට අපිට දැනෙනවා. දිග දණ්ඩ වුණොත් එහෙම අපිට වෙලා යනවා. මේ දිග වැඩි වෙන්න මෙයාගේ බලපෑම වැඩි. හරිද? අපිට දැන් ඔයා හිතන්නකෝ දැන් මේක කරන්ට් එකට ආදේශ කරා කියලා. අපේ මේ විද්‍යුතයට ආදේශ කරා කියලා. එතකොට මෙයාගේ මේ මෙන්න මේ වගේ පොඩි දණ්ඩක් තිබ්බනම් මෙයාට මේ ගැටෙන්න තියෙන අංශු ප්‍රමාණය වැඩි. එතකොට මෙයාට බාධක ටික අඩු. හැබැයි මේ හෙන දිගේ කපුවොත් එහෙනම් මෙයාට කොච්චරක් අංශු පාස් කරගන්න වෙනවද? එතකොට මේ අංශු කීයක මෙයාට ගැටෙන්න සිද්ධ වෙනවා. එහෙනම් අනිවාර්යෙන්ම ඔයාලට තේරෙන්න ඕනේ මෙතන මේ ඒකක මේ දිග කියන එක වැදගත් වෙනවා. දණ්ඩයේ දිග. ඊළඟට ඒකක වර්ගඵලය. ඒකක කියුණා හරස්කඩ වර්ගඵලය. හරිද? එතකොට හරස්කඩ වර්ගඵලය බලපන්නකෝ. මෙන්න මේ දිග කියන සංකල්පයම තමයි එතනට දෙන්නේ. මොකද්ද? හරස්කඩ මෙන්න මෙච්චරක් විතර වුණ දණ්ඩකුයි මෙන්න මෙච්චරක් වුණ දණ්ඩකුයි ගන්න. දැන් මේකෙන් කරන්ට් එක යනවා හිතන්න. මේකේ තියෙන අංශු ගානද මේකේ තියෙන අංශු ගානද වැඩි? පැහැදිලිවම මේකේ අංශු ගාන වැඩි. එහෙනම් මෙයා පැහැදිලිවම මෙයාගේ ගැටෙන අංශු ප්‍රමාණය වැඩි වෙනවා අංශු වැඩි නිසා. එතකොට මෙයාගේ ප්‍රතිරෝධීතාවය අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. හරි. ඔතනින් ඔය කතාව හරි. මේකෙදි අපිට ප්‍රතිරෝධකතාවය රෝවල ප්‍රතිරෝධීතාවය රෝවල ඒකක අපිට එනවා ඕම් මීටරයට කියලා. හරිද? මේකත් මතක තියාගන්න මෙන්න මේ එකේ ඒකක. ඉතුරු වගේ ඒකක ඔයා දන්න. මේ R කියලා කියන ප්‍රතිරෝධ ඒකකය ඕම්, A කියලා කියන්නේ දිග m මීටර, A කියන්නේ වර්ගඵලය. එතකොට වර්ග මීටර එන්නේ. එතකොට ඔන්න ඔතනින් ඕක ඉවරයි. අපි පොඩි ගාණක් ගමු. නැත්නම් ඔයාලට මේ වැඩේ තේරෙන්නේ නැහැ. මේකේ පොඩි හොඳ ගාණක් මම ගන්නවා. මම දත්ත ටික විතරක් ලියාගෙන වැඩේ පටන් ගන්නවා. මේකෙදි කියනවා විස්කම්භය මිලිමීටර 4ක්. විස්කම්භය D කියලා දාගමු. 0.4ක් මිලිමීටර. ඊට පස්සේ කොන්ස්ටන්ට් කම්බියක් ලු. ඒකේ ප්‍රතිරෝධය ඒ කියන්නේ R. ඇත්තටම ඔයගලන්ට ගාණක් හදන්න ලේසියෙන් විදිය දන්න දත්ත මේ ඉංග්‍රීසි අකුරු වලට අදාළ ඒ වගේ ලියාගන්න. එතකොට මේකේ 10 ඕම් වෙනවා. කම්බිය දිග සොයන්න කියන. එතකොට ඒකත් අපි ලියාගමු ප්‍රශ්නාන්ත ලකුණක් දාලා ඒක හොයන්න තියෙන කියලා. එතකොට මේ කොන්ස්ටන්ට් කම්බිය ප්‍රතිරෝධකතාවය විදිහට ප්‍රතිරෝධකතාවය කියන්නේ රෝ විදිහට අපිට දීලා තියෙනවා 5 වැඩි කිරීම 10 ඕම් මීටරයට කියලා. අපිට එතකොට අපි දන්නේ මෙච්චර. ඔන්න අපේ සූත්‍රය තියෙනවා R සමානයි රෝ L බෙදීම A. එතකොට දැන් මේකේ රෝ තියෙන අවුලක් නැහැ. L තමයි හොයන්න තියෙන්නේ. එහෙනම් අපි බලන්න L උත්තර කරගමු. R A බෙදීම රෝ සමාන L. හරිද? එතකොට L උත් තියෙනවා. ඊට පස්සේ වර්ගඵලය හොයාගන්න වෙනවා. ඉතුරු ටික හරි. හරිද? එහෙනම් පළවෙනිට වර්ගඵලය හොයාගන්න. කොහොමද වර්ගඵලය හොයන්නේ? මේ කියන්නේ කම්බියක් නේද? මේ ආන්නේ හරස්කඩ වර්ගඵලය නේද? මේක මෙහෙම පැත්තකට තියලා කම්බියක් එකකට පස්සේ මෙන්න මේ වගේ රවුමක් නේද එන්නේ. එතකොට මේකේ වර්ගඵලය 5r වර්ගය. 4 5 7 22. 4r මේදී ඔය rද? නෑ ඔය තියෙන විස්කම්බය. එහෙනම් අරයි කියලා කියන්නේ විස්කම්බයෙන් භාග. ඒ කියන්නේ 0.4 බෙදීම 2 ඒකේ පූර්ණ වර්ගය. එහෙනම් දැන් අපිට පුළුවන් L හොයන්න. R කියලා කියන්නේ 10යි. A කියලා කියන්නේ 22 බෙදීම 7 වැඩි කිරීම 0.4 දෙකෙන් බෙදලා ඒකේ පූර්ණ වර්ගය. රෝ කියලා කියන්නේ 5 වැඩි කිරීම 10 ඍණ 7. හරිද? ඕක හරියට දාලා කපලා එනකොට ඔයාලට උත්තරයක් එයි. මම ඒ සඳහා කාලය ගත කරන්නේ නැහැ. මොකද ඕගලන්ට කැල්කියුලේටර්ස් පාවිච්චි කිරීමේ අවසර තියෙන නිසා සුළු කිරීම ක්‍රම ලොකුකටම කියලා දෙන එක. ඒ කියන්නේ ඇත්තටම කැල්කියුලේටර්ස් පාවිච්චි කරන දෙන එක කියන මගේ පෞද්ගලික මතය නම් එච්චර සුබවාදී නැහැ. නමුත් ඉතින් තියෙන නිසා ඒකෙන් ප්‍රයෝජනයක් ගන්නත් එපා. ඉතින් ඒ නිසා කමක් නැහැ. අපි මේ වැඩේ එහෙම කරමු. හරි. එතකොට ඕක කොහොම හොයාගෙන උත්තරේ ගන්න පුළුවන්. ඊළඟට අපි යනවා සුපිරි සන්නායක කියන මාතෘකාවට. සුපිරි සන්නායකයක් කියන්නේ ළමයි ප්‍රතිරෝධය බිඳුවක් වෙච්ච එක. ඒ කියන්නේ අර මම අර කියපු කතාව මතක් කරගන්න. ප්‍රතිරෝධය කියලා කියන්නේ මේ මොකක් හරි කම්බියක් හරි මොකක් හරි ධාරාවක් යන එකකින් ධාරාවක් ගමන් කරනකොට ඒ අංශු වල ගැටීම නිසා ඇතිවන අවහිරේ බාධා. හරිද? එතකොට එහෙම ඒවා නැත්තරම නැතිව තියෙනවා. නැත්තරම නැතිව. එහෙනම් එක්ක මේ අංශු තියෙන තැන් වලම හොලවන්න දූ තියන්න ඕන. හරිද? එහෙම නැත්නම් මේකේ අංශු නැති කරන්න. හරිද? ඔය මොකක් හරි කතාවකට ඔය එච්චර දුර හිතන්නකෝ ප්‍රතිරෝධය අංශු ගැටීම නවත්තනවා බිඳුව වෙනවා කියලා. එහෙම ඒවා තියෙනවා.
මෙහෙමයි ළමයි. අපි සුපිරි සන්නායක ගැන කතා කරනකොට අපි කියනවා සුපිරි සන්නායක නෝනේ අපිට බොහෝ විට හමු වෙන්නේ නැහැ. නමුත් උෂ්ණත්වය වැඩි කිරීම, රත් කිරීම වැඩි කාරණා මගින් අපිට සුපිරි සන්නායක තත්වයට පත් කරගන්න. එහෙම නැත්නම් ආසන්න වශයෙන් සුපිරි සන්නායක ගුණ ඇති කරගන්න පුළුවන් කියන. හරිද? ඒ සඳහා හොඳම උදාහරණය ප්‍රචලිතම හා ප්‍රසිද්ධම උදාහරණය විදිහට අපිට ගන්න පුළුවන් රසදිය. රසදිය අපිට යම්කිසි උෂ්ණත්වයකට රත් කළා සෙල්සියස් එක 41 මට මතක විදිහට 41කට රත් කරලා මම හරියටම බලලා කියන්නම්. සමා වෙන්න ඕනේ මේ සෙල්සියස් එක 41 නෙමෙයි කෙල්වින් 41. එතකොට මේ එම රසදිය සෙල්සියස් කෙල්වින් 4.1ට රත් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ රසදිය කියන එක මේ සුපිරි සන්නායකයක් බවට පත් කරගන්න. හැබැයි මතක තියාගන්න කවුරු හරි මගෙන් ප්‍රශ්නයක් අහුවොත් හැම එකම එහෙම රත් කරලා කරන්න පුළුවන් කියලා. කොහෙත්ම බෑ. ඒ සඳහා හොඳ උදාහරණ දෙක එකත් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. රිදී තඹ කියන ඒවා සුපිරි සන්නායක බවට පත් කරන්න බෑ. සුපිරි සන්නායක ගැන කතා කරනකොට අපිට සුපිරි සන්නායක වලට අදාළව මෙහෙම graph එකක් තියෙනවා. මේකේ අපි කියන උෂ්ණත්වය මේකට කියනවා ප්‍රතිරෝධීතාවය. එතකොට සාමාන්‍යයෙන් මේකේ තියෙන්නේ මෙන්න මෙහෙම. මේ තමයි සාමාන්‍ය පවතින ලෝකය. සාමාන්‍යදී තියෙන විදිහ. එතකොට සාමාන්‍යක එතකොට අපි මෙහෙම ඒ සාමාන්‍ය තියෙන එකක් මේ උඩම අඳින්නේ සාමාන්‍ය තියෙන එකක් මෙහෙම අරත් කරගෙන ගිහිල්ලා මෙන්න මේ මෙතන මොකක්ද උෂ්ණත්වය කෙල්වින් 4.1 කෙල්වින් 4.1 දී මොකද වෙනවා කිව්වේ එයා සුපිරි සන්නායකයක් බවට පත් වෙනවා කියනවා මේ ප්‍රතිරෝධිතාවය බිඳුව වෙනවා මේ අක්ෂයට මේ සමාන්තර වෙනකොට ඒකට අදාළ කාරණේ බිඳුවක් වෙනවා ඉතින් ප්‍රතිරෝධයකට සමාන්තර වෙනකොට ප්‍රතිරෝධයේ බිඳුවක් වෙනවා හරිද එතකොට මෙතනදී R සමානයි බිඳුව එහෙම නැත්නම් සුපිරි සන්නායක කියලා කියනවා අපි එතකොට මේ පත්තන මේ උෂ්ණත්වයට අපි කියනවා අවදි උෂ්ණත්වය කියනවා අවදි උෂ්ණත්වය කියලා කියනවා හරි ඔක තමයි ඔය කතාව එතකොට ඊළඟට අපි යනවා ඊළඟ මාතෘකාව අපේ ප්‍රතිරෝධක පද්ධති ගැන කතා කරනකොට ප්‍රතිරෝධක පද්ධති වර්ග දෙකක් තියෙනවා සමාන්තරගත ප්‍රතිරෝධක පද්ධති සහ ශ්‍රේණිගත ප්‍රතිරෝධක පද්ධති. ඔක ඉක්මනට අපි කරගෙන යමු මොකද ගොඩක් කට්ටිය ඔක අනිවාර්යයෙන්ම දන්න නිසා ප්‍රතිරෝධක පද්ධති වර්ග දෙකයි එක සමාන්තරගත අනිත් එක ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධති. හරිද? සමාන්තරගත ප්‍රතිරෝධ පද්ධති වල ප්‍රතිරෝධ එකතු කරන්නේ මම හිතනවා මේක ලැබෙන කාරණේ ඔයගොල්ලෝ එච්චරම හිතන එකක් නැහැ කියලා. මේකෙදි එන්නේ මේකේ V සමානයි IR වල මේකේ ගලන ධාරාව සමාන නිසා මේකේ I සමාන වෙනවා I1 ධන I2 ධන කොහොම එන්නේ එතකොට මේකේ I ලියද හැකි අපිට V බෙදීම R විදිහට එතකොට V කියලා V මේ පද්ධතිය මෙහෙම ගත්තොත් එහෙම මෙන්න මේකට දාලා පද්ධතිය අඳින්නේ මම මේ ඕගොල්ලෝ ඇයි මේ ප්‍රතිරෝධක සමාන්තරගත ප්‍රතිරෝධක පද්ධති එකයට දාලා සුළු කරනවා කියන සංකල්පය ඇයි ගන්න කියන එක මම මේ තේරුම් කරා සමාන්තරගත වුණාට පස්සේ මෙන්න මෙහෙම එන්නේ ඔන්න ඔහමනේ මේක R1 මේක R2 මේක R3 කියලා ගත්තොත් එහෙම මෙන්න මෙතන බැටරියක් ගහලා තියෙනවා මතක තියාගන්න මේ බැටරිය දෙකලවර ආයි කිසිම බාධාවක් නැතුව ඔක්කොම දිගටම තියෙන එක. එතකොට මෙතන තියෙන එකමයි මෙතනත් විභවය මේ විභවය එකමයි. එතකොට මේ අතර විභවාන්තරය සමාන වෙනවා. හරිද? එතකොට මේ V සමානයි. හැබැයි R වෙනස්. R1 ධන මෙතන V ඒකමයි R2 වෙනවා. හරිද? එතකොට මෙතනත් අපි ලියද හැකි V බෙදීම R සමග කියලා. අපිට R සමග නෙවනේ. එතකොට මේ ඔක්කොගෙම V කපලා ගියාට පස්සේ අපිට අවසාන උත්තරය එනවා. එකයට R සමග සමානයි. එකයට R1 ධන එකයට R2 කියලා. ඔන්න ඔහොම තමයි මේ සූත්‍රය. හරිද? ඊළඟ එක අපිට එනවා ශ්‍රේණිගත පද්ධති වල අපි දාන්නේ හැමතිස්සෙම R සමග සමානයි R1 ධන R2 ධන R3 කිය. හරිද? මෙතකොට මෙතන වෙන්නේ V කියන පදය V සමානයි සම්පූර්ණ V එක සමානයි මේ විභව බැස්ම ධන මේ විභව බැස්ම ධන ඔහම විභව බැස්ම වල එකතු. එතකොට V කියලා කියන්නේ IR එකතු. ගුණිතේ සමාන ගුණිතේ. එතකොට ඔන්න බලන්න අපිට දැන් කියන්නේ ශ්‍රේණිගතයි කියලා. ඔන්න ශ්‍රේණිගත එකක් අඳිනවා. මෙහෙම ඇඳලා පස්සේ බැටරිය මෙහෙම ගහනවා. මේ ශ්‍රේණිගත එක අඳින්නේ. මම මේ සූත්‍රය උත්පන්න කරගත්තේ කොහොමද කියන එක පෙන්නන්න හදන්නේ. මෙතන R1 මෙතන R2 වෙනවා.
මේ පරිපථය හරහා ගමන් කරන්නේ මොකද්ද? එකම ධාරාවක් නේද මේ? ඇයි ඒ? ඔයගොල්ලන් ඉස්සරහට කියලා දෙනවා පරිපථයේ සංදියකට ඇවිල්ලා මෙහෙම කැඩෙන්නේ නැත්තම් කැඩෙන තාක්කල් මෙහෙම එකම නම් තියෙන ඕකෙදි ගලන ධාරාව සමානයි කියලා. එතකොට මේකෙදි ගලන ධාරාව සමාන වෙන්න ඕනේ. එහෙනම් මේ I හැම එකකම සමාන වෙන්න ඕනේ. IR මෙතන R සමග වෙන්න ඕනේ. එතකොට මෙතන R මොකක්ද වෙන්න ඕනේ? මෙතන මේ V මෙතනට අදාළ වෙන්න ඕනේ R1 ධන I ඒකමයි. මෙතන R2 වෙන්න ඕනේ I කපලා යනවා. එතකොට R සමග සමානයි R1 ධන R2. ඔන්න සමීකරණය විඋත්පන්න කරා. හරි. එතනින් ගියාට පස්සේ අපි එනවා අපි පොඩි ගානක් හදමු. පොඩ්ඩක් තේරෙන්නත් එක්කලා. ගාන කියනවා රූපේ දැක්වෙන ඕම් 10ක ප්‍රතිරෝධයක් හා ඕම් 2 ප්‍රතිරෝධයක් 6 වෝල්ටේජ් විද්‍යුත් සෙවීමකට සම්බන්ධ කර ඇත. මෙහි සමග ප්‍රතිරෝධය හොයන්න. කීයද? 10යි 1යි 2යි 1යි ඒක 6යි වෝල්ට් එකකට සම්බන්ධ කරනවා. 6යි වෝල්ට් 2යි 2යි නේ 10යි 2යි 10යි ඕම් 1යි 2යි ඕම් 1යි මේකේ ධාරාව අපෙන් අහන්න. හරිද? එතකොට ධාරාව ගන්න නම් අපි අනිවාර්යයෙන්ම V = IR කියන සූත්‍රයට යන්න ඕන. හරිද? V = IR ගන්න නම් අපි V දන්නවා මෙතන 6යි වෝල්ට් I තමයි හොයන්න තියෙන්නේ. R නම් R මොකද වෙන්නේ? R ගොඩක් තියෙන නම් ඒ R ඔක්කොගෙම අවසන් තනි එකතු R ගන්න ඕනේ. අපි ඒකට කියනවා R සමක කියලා. අපි R සමක ගන්න ඕනේ. එතකොට R සමක ගන්න නම් මොකද කරන්න ඕනේ? මේක තියෙන දැනට සමාන්තරගත පද්ධතියක ශ්‍රේණිගත පද්ධතියක කියලා බලන්න. එකක් යට එකක් තියෙනවා නම් මේ ඒක ශ්‍රේණිගත වෙනවා. එකම කම්බියෙන් නම් ගිහිල්ලා තියෙන ඒක සමාන්තරගත වෙනවා. මේ එකම ගිහිල්ලා තියෙන. එකක් යට එකක් නෙමෙයි. මෙන්න මෙහෙම වුණා නම් අපි සමාන්තරගත කියලා කියනවා. හරිද? මෙහෙම දිගටම යන්නේවට අපි කියනවා මෙහෙම යන්නේවට කියනවා ශ්‍රේණිගතයි කියලා. හරිද? එතකොට ඕක වැඩි පැහැදිලිවම කියලා මම අර මතක තියාගන්න ඕන නිසා ඕක පැටලෙන්නේ නැති ඔය තේරුම් ගන්න ඕන නිසා මම කිව්වේ. එතකොට මෙතන R සමග මේක ශ්‍රේණිගතයි නම් කොහොමද කරන්නේ? R සමග සමානයි R1 ධන R2. කලින් කැලේ ඕනම් බලන්න ආයෙ මතක් වෙයි. එතකොට R සමග ගත්තේ කොහොමද කියලා ශ්‍රේණිගතව. එහෙනම් මෙතන I R1 ධන R2 කියන්නේ මෙන්න මේ 10 සහ 2 එකතු. එහෙනම් 12යි I සමානයි 6 බෙදීම 12යි කියන්නේ 0.5යි. එතකොට අපි ඊළඟ කොටසට යමු. මම ටටක් ගාලා කරන්නේ මොකද ඔයගලන්ට වැඩිපුර පාඩම් කිහිපයක් ආවරණය කරගන්න ඕන නිසා. මොකද ඔයගලන්ගේ වෙලාවනේ. හරි. එතකොට ඊළඟ එකේ ප්‍රශ්නයක් අහනවා. 6යි ඕම් සහ 12යි ඕම් යන ප්‍රතිරෝධ දෙක සමාන්තරගතව සම්බන්ධ කර සැපයුමකට සමග ප්‍රතිරෝධය හොයන්න ගලන ධාරාව හොයන්න කියලා. මෙන්න මේ වගේ එකක්. මෙන්න මේ වගේ එකක් කියන්නේ. 6යි වෝල්ට් මෙතන තියෙනවා 12යි වෝල්ට් මෙතන ඕම් මෙතන තියෙනවා 6යි ඕම්. එතකොට මේකේ ගලන ධාරාව හොයන්න සහ සමග ප්‍රතිරෝධය හොයන්න කියලා කියන්නේ. එතකොට අමතක තියාගන්න ඕනේ සමග ප්‍රතිරෝධය හොයන්න කියලා කිව්වේ නැත්නම් ඔයාලට V = IR දාලා අන්තිමට I ගන්න නම් R එනවා. එතකොට එතන සමග ගන්න වෙනවා. අපි එහෙනම් එතනින්ම ගමු. V = IR. B දීලා තියෙනවා 6යි. I තමයි හොයන්න තියෙන්නේ. R එන්නේ R සමග වෙන්න ඕනේ. R සමග වෙන්නේ මෙතන සමාන්තරගත එකකට එකක් තියෙන නිසා එකයට දාලා සුදු කරන්න ඕනේ. එකයට R1 දාන එකයට R2 කියලා එන්න ඕනේ. එතකොට R1 කියලා කියන්නේ එකයට 12යි එකයට 6යි. එතකොට එනවා මෙතන 12ක් වෙනවා එකමයි මෙතන දෙකක් වෙනවා. හරිනේ? දෙකයි හරි. එතකොට මෙතන එනවා මම මේක මෙතනින් හදන්නම් 6යි I 3 බෙදීම 12. 3 බෙදීම 12යි කියලා කියන්නේ 3 3 1 4. එකයට 4. එතකොට I වැඩි කිරීම එකයට 4යි මෙහෙම එන්නේ. එතකොට I සමානයි 6 4 24යි ඇම්පියර් කියලා එනවා. හරිද? හරි. එතකොට මතක තියාගන්න ඕකෙන් හොඳ ගණන් එනවා. මම ඔය තේරුම් ගන්න ඕන නිසා පොඩි ගණන් කිහිපයක් හැදුවේ. එතකොට ඔයගලන්ට මගේ මේ පේපර්ස් ඔයගලන්ගේ මේ වීඩියෝ එක අවසානයේ අවසන් කොටසේදී දාන ප්‍රශ්න ටිකක් හදන්න. ඒකෙත් යම්කිසි මට්ටමක හොඳ ගණන් ටිකක් තියෙනවා. හරි. අපි එතනින් යමඩක් ගාලා කර්චෝෆ්ගේ නියම වල. කර්චෝෆ්ගේ නියම දෙකක් තියෙනවා. පළමු නියමය කර්චෝෆ්ගේ පළවෙනි නියමයේදී කියනවා කම්බියක් දිගේ පරිපථයක ධාරාවක් ගමන් කරන විට
සංදියක් වෙතට ගලා එන ධාරාවන්ගේ එකතුව සංදිය වෙතින් පිටව යන ධාරාවන්ගේ එකතුවට සමාන වෙනවා කියලා කියනවා. ඒ කියන්නේ මේක I1 නම් මේක I2 නම් මේක I3 නම් මෙන්න තියෙනවා සංදියක්. සංදිය කියන්නේ හන්දියක් එකතු වෙන තැන. හරිද? ඒකට හතරමං හන්දිය කියලා කියන්නේ මං සංදි හතරක් එකතු වෙන තැන. හරිද? එහෙනම් මෙයා කියනවා I1 යනකොට ඒක සමාන වෙනවලු ඇතුළට එනකොට මේකනේ මේ සංදිය ඇතුළට එනකොට මේ සංදියෙන් එළියට යන ඒවට සමාන වෙනවා කියලා කියනවා. හරිද? ඔන්න එයාගේ පළවෙනි නියමය. දෙවෙනි නියමයේදී එයා කියනවා මේක මකලා අනිමු දෙවෙනි නියමය. දෙවෙනි නියමයේදී එයා කියනවා මේක කියද්දි හරි බොහොම සුරතාල් හරිම ලේසි වගේ හොඳට මතක තියාගන්න. හොඳ ගණන් මේකෙන් එනවා. මේකේ තාපන ඵලයේ ක්ෂමතාවයත් එක්ක සම්බන්ධ කරපු හොඳ ගණන් එනවා. මේ කියපු කොටස් ඔක්කොම පළවෙනි සහ දෙවෙනි ඒවට අයිති මේ කොටස් වලට අයිති වෙන 3 4 ක්ෂමතාවයේ තාපන ඵලයත් එක්කලා හොඳ ගණන් දෙකක් එනවා. ඒ නිසා පළවෙනි ටික පුළුවන් වෙලා බෑ. අවසාන ටික හොඳට පුළුවන් වෙන්න ඕන වල. ඊළඟ එකේදී කියනවා පරිපථයක සංවෘත කුඩුවක් ගත්තාම මෙන්න මෙහෙම ගමුකෝ අපි. සංවෘත කුඩුවක් ගත්තා මේක R1 මේක R2. මෙන්න මෙතන තියෙනවා විද්‍යුත් ගාමක බලයක් E කියලා ගමුකෝ. අපි වෝල්ටේජ් එක කියන්නේ. එතකොට මෙන්න මේ පරිපථයේ තියෙන සියලුම ඩිවයිසස් වල උපකරණ වල විභව බැස්ම. ඇයි මේ R ද සාපේක්ෂව විභවය බහිනවා. හරිද? R නිසා විභව බැස්මක් හිටියේ. හරිද? එතකොට මේ සියලුම විභව බැස්මයන්ගේ එකතුව මෙන්න මේ විද්‍යුත් ගාමක බලය පරිපථයේ විද්‍යුත් ගාමක බලයට සමානයි කියලා කියනවා. ඒ කියන්නේ E සමානයිලු විද්‍යුත් විභව බැස්ම කියන්නේ මොකද්ද? E සමානයි IR. එතකොට මෙතනට අයිති වෙන්නේ මේ I නම් හරිද? I R1 මෙතනින් R1 තුලින් වෙන විභව බැස්ම. එතකොට මේ තව එකක් තියෙනවා. ඒ සියලු මේ වගේ එකතුවටනේ කිව්වේ. I යන්නේ එකම එකනේ. මේක R2. එතකොට මෙන්න මෙහෙම කතාවක් කියලා දෙවෙනි එයාගේ නියමයෙන් ඉදිරිපත් කරමු. හරිද? අපි යෝග යොදාගෙන එහෙනම් තව ගානකට යමු. කියනවා මම මේක පරිවර්තන සහ අවශ්‍ය කාරණා ටික විතරයි කියන්නේ. එතකොට කියනවා එක්තරා කෝෂයක විද්‍යුත් ගාමක බලය E සමානයි 1.5 වෝල්ට්. එහි අභ්‍යන්තර ප්‍රතිරෝධය කියන්නේ ළමයි බැටරිය ඇතුළේ ප්‍රතිරෝධයක් තියෙන අවස්ථා තියෙනවා. මේකේ ඇතුළේම තියෙනවා අපි ඒක සිම්පල් R වලින් ලකුණු ගන්න. නැත්නම් ප්‍රතිරෝධය කැපිටල් R නේ ගත්තේ. අභ්‍යන්තර ප්‍රතිරෝධයක් කියනකොට සිම්පල් R වලින් අංකණය කරන ලකුණු කරා. ඒක 0.5යි. හරිද? ඕම්. ඊළඟට මෙයා කියනවා මේ ඕම් 2ක් සහ ඕම් 0.5ක් ප්‍රතිරෝධ කෝෂයට සමාන්තරගතව සම්බන්ධ කර ඇත. 2යි ඕමුයි 0.5යි ඕමුයි කෝෂයට සමාන්තරගතව. සමාන්තරගත වෙන්න මෙන්න මේ විදිහට ගන්න. හරිද? එහෙනම් අපි මෙන්න මේක ඇද ගමු. පළවෙනිට බැටරියක් තියෙනවා. එතකොට සමාන්තරගතව කියන්නේ මෙන්න මේ වගේ එකක් තියෙන්නේ නේද? මෙන්න මේකක් තියෙනවා. එතකොට මෙන්න මේකේ 1.5 විද්‍යුත් ගාමක බලය මේකේ R තියනවලු මේ බැටරිය ඇතුලේ තියෙන 0.5ක මේ රෙසිස්ටිවිටි එකක් මේ ප්‍රතිරෝධයක්. එතකොට මේක 2යිලු මේක 0.5යිලු. ඔව්. එතකොට මේකෙන් හොයන්න කියන්නේ අපිට ධාරාව. පළවෙනි පරිපථයේ ගලන ධාරාව හරි. පළවෙනියටම ධාරාව හොයන්න තියෙනවා. හරිද? එහෙනම් ඔයා මෙන්න මේ ප්‍රතිරෝධ පද්ධතියේ පළවෙනියටම සුළු කළ සමග මේකේ ධාරාව හොයන්න තියෙනවා. එහෙනම් ඔයා V සමානයි IR දාන්න ඕනේ. එතකොට V කියලා කියන්නේ 1.5යි I තමයි හොයන්න තියෙන්නේ R සමග ගන්න තියෙන්නේ. R සමග ගන්න නම් අපි මේ දෙක පොඩ්ඩක් වෙනම සුළු කරගෙන මොකද මෙතන ශ්‍රේණිගත සහ සමාන්තරගත කියන දෙකම අවස්ථා තියෙනවා. ඔන්න බලමු මොකද වෙන්නේ කියලා. මේ දෙක සමාන්තරගත. එහෙනම් එකයට R සමානයි එකයට R1 ධන එකයට R2 වෙන්න ඕනේ. එතකොට මෙතන එකයට R සමක වෙන්නේ 1/2 ඇයි දෙකනේ ඊළඟ එක ධන 1/5. හරිද? එතකොට මම මේක මෙතනින් ආයෙ ලියන්න 1/R සමක සමාන 1/2 ධන 1/0.5. හරිද? එතකොට අපි මේක ලියමු මෙහෙම. දෙකනේ මෙතන 1
මෙතන 0.5 වෙන්න දෙකේ දෙක වෙන්න 0.5 ඒවා හතරක් ඕනේ. මෙතන 4ෙන් වැඩි කරනවා. එතකොට 5 බෙදීම 2යි r 1ට r සම. 1ට r සම. මගේ මෙතන සුළු කිරීම වැරදුනම මම ළමයි පොඩ්ඩක් බලන්න. අධිශීල කරන නිසා මම හිතන්නේ වැරදි නෑ. හරි. එතකොට මේ 1ට r සමක නම් 1ට r සමක නම් මේක අපිට ඕනේ r සමක නම් අපි මේක උඩට බලන්න. ඒ කියන්නේ 5 බෙදීම 2ක් වෙනවා. හරිද? ඔය 5 බෙදීම 2 වෙන්න ළමයි කොයි ටිකද? මෙන්න මේ දෙක සඳහා ඔයාලට මේක නිරූපණයක් කරන්න පුළුවන් මෙහෙම. මම මේ කියන කතාව හොඳට අහගන්න මේ පළවෙනි කතාවට කියන්නේ. හරිද? එතකොට ඔයා මේ දෙක සඳහා සමක යදුවා නම් සමක ප්‍රතිරෝධයක් ගත්තා නම් ඒ සමක ප්‍රතිරෝධය ඔයාලට මේ දෙකෙන් එකක් මකලා එකක් විදිහට තියන්න පුළුවන්. ඒක කිසිම වරදක් නැහැ. ඕන එකකට ගන්න පුළුවන්. ඔයාලට කැමති නම් මේක මේ මුළු කම්බියම හැබැයි මකන්න ඕනේ. කම්බිය මකලා මේ වෙනකොට මේ උත්තරේ දාන්න පුළුවන්. මේ උත්තරේ දාන්න පුළුවන්. එහෙම නැත්නම් මේක මකලා මේක මකන්න තියාගන්න පුළුවන්. ඔයාලට ගන්න හදන්න ඉස්සරහට යන්න ලේසියට කිව්වෙ. අපි මේක මකලා මේ වෙනකොට දාගමු. 5 බෙදීම 2යි ඕම් කියන්නේ. දැන් ඔයාලට තේරෙනවා මේ බැටරිය තියෙන්නේ මේක නිසා මෙන්න මේ වගේ එකක් තමයි මේ R සිම්පල් R කියන්නේ. 0.5. එහෙනම් මේකයි ශ්‍රේණිගත. එහෙනම් 0.5 ශ්‍රේණිගතය හොයන්න R සමග සමානයි R1 ධන R2 වෙනවා. එතකොට 0.5 ධන 5 බෙදීම 2යි කියන්නේ 2.5. හරිද? 2.5යි ඕම්. එතකොට 2.5 කියන්නේ 3යි ඕම් වෙනවා. R සමග සමානයි 3යි ඕම්. එහෙනම් මෙතන 3ක් වෙනවා. 3යි ඕම් වෙනවා. එහෙනම් I සමානයි හරිනේ උඩට වෙලා ඔක්කොම ගත්තා හරි වැඩේ 1.5 බෙදීම 3යි ඕම් වෙනවා. එතකොට අපිට පුළුවන් මේක දෙකෙන් වැඩි කරන්න 10න් වැඩි කරොත් එහෙනම් 15 බෙදීම 30ක් වෙනවා. 15 බෙදීම 2යි කියන්නේ 0.5ක් වෙනවා. හරි නේද? හරි. ඒක බෙදීම මේක 1යි මෙතන 2යි එක බෙදීම 2 කියන්නේ 0.5යි. හරිනේ? ඔන්න ඔතනින් ඒ කතාව ඉවරයි. ක්ෂමතාවය කියලා කියන්නේ ක්ෂමතාවය කියලා කියන්නේ ළමයි කාර්ය කිරීමේ ශීඝ්‍රතාවය. ක්ෂමතාවය කියන්නේ කාර්ය කිරීමේ ශීඝ්‍රතාවය. එහෙම නැත්නම් ඒකක කාලයකදී කරනු ලබන කාර්ය ප්‍රමාණයට තමයි අපි ක්ෂමතාවය කියලා කියන්නේ. ඒ කියන්නේ දැන් ඔයා හිතන්නකෝ මේ මොකක් හරි කරන්ට් එකක් තැනකින් යවලා යම් කිසි කාර්යයක් කරනවා. දැන් උදාහරණයක් විදියට මේ මොකක් හරි ලයිට් එකක් තියෙනවා කියලා හිතන්නකෝ. එතකොට ලයිට් එකකින් මේ මොකක් හරි මේ රත් කළ පුච්චනවා කියලා හිතන්නකෝ. එතකොට එයා රත් කිරීම වගේ දෙයක් කාර්යයක් කරනවා. එතකොට ඒකක කාලයකදී එයා කොච්චර කාර්ය රත් කරන එකක් කරනවා. එතකොට ඔන්න ඕක තමයි ක්ෂමතාවය කියලා කියන්නේ. වොට් අගේ කියලා කියන්නේ අපි බල්බ් එකකින් බලන්නේ ආලෝකය. එතකොට ආලෝකය දීලා එයා කොච්චර එළිය කරනවද? ඒකක ගන්න මොකක් හරි කාලයක ඒකක එකක් ගත්තාම ඒකෙන් කොච්චර ආලෝකයක් දෙනවද පිටට. එතකොට එළිය වෙනවා කියන කාර්යයක් කරනවා. හරිද? එළිය දෙනවා කියන කාර්යයක් කරනවා. හරිද? එහෙනම් ඕක තමයි ක්ෂමතාවය කියන්නේ. එතකොට ක්ෂමතාවය සඳහා සූත්‍රයක් තියෙනවා. ක්ෂමතාවය සමානයි විභවාන්තරය වැඩි කිරීම ධාරාව. අපි ලියාගමු P සමානයි VI කියලා. මොන සූත්‍රය? එතකොට අපි එකෙන් ගානකට යන්නේ. හරි ඊළඟට අපි මේ ඊළඟ එකක් කතා කරලා ඊළඟට අපි කතා කරනවා විද්‍යුතයේ තාපන ඵලය කියලා එක. තාපන ඵලය. විද්‍යුතයේ තාපන ඵලය කියන්නේ ළමයි මේ විද්‍යුතය නිසා තාපය කොහොමද කොච්චරක් උපදවනවද කියන එක. තාපය කොච්චරක් උපදවනවා කියන එක. එතකොට අපිට මේ සඳහා මම ආයි කියනවා තේරුම් ගන්න. දැන් මේ ක්ෂමතාවය කියන්නේ කාර්ය කරනවානේ. ඔය කොහොම කරත් ගොඩක් වෙලාවට අපිට ආලෝක මේ කරන්ට් එක තියෙන තැන් වලින් තාපයක් උපදිනවා. හරිද? ඒක ඇති වෙනකොටම ඇති වෙලා ෂණිකයෙන් නැති කරන එක වෙනම කතාවක්. ඒකට පිළියම් තියෙනවා. ඒ නැති වුණාට ඉතින් උපදවනවනේ. එතකොට මේ කරන්ට් එකක් එක්කලා තාපය ඇති වෙනවා. එතකොට තාපය ඇති වෙන්නේ කොච්චරක් අපි තාපය ලබා ගන්න පුළුවන්. කොච්චර තාප ප්‍රමාණයක් උත්පාදනය වෙනවද? උත්සර්ජනය වෙනවද කියලා අපිට බිම්මක් තියෙනවා. අපි දැනගන්න ඕනේ. හරිද? දැන් උදාහරණයක් විදියට අපි දැනගන්න ඕනේ අපිට දැන් මේ තේරෙනවනේ මේ LED බල්බ් එකට වඩා මේ CFL එකට වඩා LED එකකින් පොඩ්ඩක් අපිට රස දෙන්න අඩුයි. එතකොට CFL මේ සූත්‍රිකා වලටත් වඩා CFL එක මේ අපිට ඊට වැඩිය අඩුයි. හැබැයි අඩුම එක LED. එතකොට අපිට ඒක ගැන පොඩි සෙන්ස් එකක් තියෙනවා. හරිද? හැබැයි අපි ඕක අපිට මේ විද්‍යාත්මක වශයෙන් ඕක ගණනය කරලා පෙන්නන්න ඕන. අපිට කටවචනට කියන්න බෑනේ. එතකොට ඒ සඳහා ගණනය කිරීම තමයි මේ කරන්නේ. හැම උපකරණයකින්ම විදුලියෙන් ක්‍රියා කරන උපකරණයකින්ම අපි බලන්න ඕනේ තාපය කොච්චර උපදිනවද කියලා. හේතුව තමයි ළමයි
මේ තාපයේ විදිහට ගන්නේ තාපයෙන් කාර්යයක් කරගන්නේ නැත්නම් වෙන විද්‍යුතයෙන් කරගන්න කාර්යයකින් අතුරුඵලයක් විදිහට නම් තාපය දෙන්නේ. තාපය කියන්නේ හානිය. ශක්ති හානිය. එතකොට ඒකෙන් අර කාර්යක්ෂමතාවය බිඳවටනවා අඩු කරනවා. එහෙනම් අපි ඒක ගැන පොඩි දැනීමක් තියෙන්න ඕනේ. මොකද අපි ඕනවට වඩා මේ රත් වෙනවා නම් අපි ඒක අඩු කරගන්න ඕනේ. එහෙම නැත්නම් මේකේ කාර්යක්ෂමතාවය මේ උපකරණේ කාර්යක්ෂමතාවය අඩුයි. අපි ඒක ගැන දැනගන්න මේ මින්ම දැනගෙන ඉන්න ඕනේ. ඒ සඳහා අපි කියනවා H තාප ප්‍රමාණය නම් H තාප ප්‍රමාණය නම් V මම මේකෙන්ම ලියන්නම් වචන වල නැතුව V කියන්නේ විභවාන්තරය I කියන්නේ ධාරාව T කියලා කියන්නේ කාලය කියලා ගන්න. එතකොට මෙන්න අපිට ප්‍රධාන සූත්‍රය එනවා. ඊට පස්සේ අපිට මේවට එක එකව ආදේශ කරන්න පුළුවන්. අපිට පුළුවන් V සමානයි IR. මේවා මතක තියාගන්න. මේක නැත්නම් මම උතුරුනෝ ලියන මේක ගන්නෙත් ඒකයි. අපි මෙතනට V ට මෙන්න මේ ආදේශය දානවා. එතකොට H සමානයි මේ V වෙනකොට IR ගුණිතය දැම්මම පස්සේ මෙතන I එකක් තියෙනවා මෙතන T එකක් තියෙනවා. එතකොට I වර්ග RT. ඔන්න තව සූත්‍රයක් එනවා එච්චර. ඊට පස්සේ අපිට ඕන තව එකක් ගන්න පුළුවන්. කොහොමද? I වලටත් අපිට දෙන්න පුළුවන්. I වලටත් දෙන්න පුළුවන්. එතකොට V H සමානයි VIT කියන එකේ I වලට දුන්නාම H සමානයි V I වලට එන්නේ V බෙදීම R කියලා එකක් TMයි. එතකොට H සමානයි V වර්ග T බෙදීම R. ඔන්න කොහොමද? අපිට සමීකරණ කීපයක් උත්පන්න කරගන්න පුළුවන්. ඒක එච්චරම දාන්න. මෙන්න මේ තාපන ඵලය කියන එකට මේ ක්ෂමතාවය සඳහා උත්තරය මේ එකකින් උපදවන තාපය උත්සාහ දෙනවා තාපය. එහෙම නැත්නම් තාපන ඵලය කියන එකට සූත්‍රය මේක. ඔන්න ඕක අපිට ගන්න පුළුවන්. හරිද? ඔතනින් එහාට අපි ගාණක් හදුටක් ගාලා මේවා අපිට කියද්දි තේරෙනවා අතරම ගණන් හදේ තමයි පොඩ්ඩක් පැටලෙන්නේ. ගාණ අපිට කියනවා 200යි වෝල්ට් 200යි සැපයමකට සම්බන්ධ කර ගිල්ලුම් තාපයක් තුලින් 200යි ගිල්ලුම් තාපකයක් තුලින් 4යි ඇම්පියර්. මෙතන ලයිට් එක නිසා පේන්නේ නැතුව ඇති. 200යි ඇම්පියර් ධාරාවක් ගැලීමේදී තාපකයක් තුලින් ගිල්ලුම් තාපකයකින් 4යි ඇම්පියර් ගැලීමේදී විනාඩියක් තුලින්, ඒ කියන්නේ 1 minute තුලින් ජනනය වන තාප ශක්තිය කියලා කියන්නේ H තමයි හොයන්න තියෙන්නේ. හරිද? මෙතන අපිට තියෙනවා T. T හැබැයි තියන්න ඕනේ කාලෙන්. එතකොට අපි තියමු 60යි S කියලා. ඇම්පියර් කියන්නේ ධාරාව I. මෙතන V. දැන් අපිට බොහොම ලේසියෙන් ගන්න එනවා H සමානයි. පේනවනේ අර ටික ලියාගත්තාම නිකම්ම අපිට තේරෙනවා කියලා VIT. V කියලා කියන්නේ 200යි, I කියලා කියන්නේ 4යි, T කියලා කියන්නේ 60යි. ඒක අපර වලින් කියන්නේ මේ. එතකොට අපිට මෙතන එනවා 0.0.0යි 6 වරක් 4 24යි 24 දෙකකින් වැඩි කරාට පස්සේ 48යි. 48යි වොට් කියලා එනවා. හරිද? මේ මෙතන ඉන්නේ තාපන බලයෙන්. එතකොට ජූල් කියලා එන්නේ. ඒ තාපය කියන්නේ ශක්තියක්නේ. තාප ශක්තිය. තාපය කියන්නේ ශක්තිය. එතකොට H සමානයි 48000ක් එනවා. 48000ක් එනවා ජූල්. හරිද? එතකොට හරි. ඔය ටික හරි. ඊළඟට අපි යමු තව පොඩි ගානකට. නෑ අපි ඊළඟට යමු මාතෘකාව සඳහා ජවය. අපිට අපේ පාඩමේ අවසාන මාතෘකාව ජවය. ශක්තිය. එතකොට කොච්චරක්නම් ඒකක කාලයක් තුලදී ශක්තිය නිපදවනවද? ඒකක කාලයක් තුලදී කොච්චර ජවයක් උත්පාදනය කරනවද? ජවයක් උත්පාදනය කරනවද කියන එක තමයි මෙතනදී අපි සලකන්නේ. මොකද විද්‍යුතය කියන්නේ ශක්තියක්. මේ වගේ ජව උපදිනවා. හරිද? එතකොට ඒ සඳහා අපිට සූත්‍රය තියෙනවා ජවය සමානයි ජවය කියලා කියන්නේ P සමානයි VIT බෙදීම T. ඔන්න ළමයි මේක හොඳට අහගන්න. ඇයි මේ VIT උනත් H කියන්නේ VIT නේද? ඉතින් හරියට ළමයි තාපන ඵලය කියන්නේ මොකද්ද මං කිව්වේ? තාප ශක්තියක් නේද? තාප ශක්තිය. හරිද? එතකොට මේකත් හරි. ඉතින් මෙතන මම මොකද්ද කිව්වේ? ජවය කියන්නේ ඒකක කාලයක් තුලදී නිපදවන ශක්තිය. ශක්ති ප්‍රමාණය. එහෙම නැත්නම් ශක්තිය නිපදවීමේ ශීඝ්‍රතාවය තමයි ජවය කියලා කියන්නේ. හරිද? මෙතන තාප ශක්තිය හැව්වේ ඒ ශක්තිය නිපදවන ශීඝ්‍රතාවය තමයි මෙතනින් වන්නේ. ඉතින් ඒ නිසා ඒකයි කාලෙ මෙතන. එතකොට අපිට P සමානයි VI කියන සූත්‍රෙම නැවතත් එනවා. හරිද? එතකොට ක්ෂමතාවය කියන්නේ ඕකම තමයි.
හරිද? මොකද මම දැක්ක එක මොඩල් පේපර් එකක දීලා තියෙනවා මේ ජවය හොයන්න කියලා. ඊට පස්සේ ඊළඟ එක දීලා තියෙනවා ඊළඟ එක දීලා තිබ්බා මෙහි ක්ෂමතාවය ගණනය කිරීමකින් තොරව පැහැදිලි කරන්න කියලා. හරිද? එතකොට ඔයා දැනගෙන ඉන්නේ නැත්නම් මේකයි සමානයි කියලා ඔයාට ඕකට උත්තර ලියන්න බැරි වෙනවා. මතක තියාගන්න. ක්ෂමතාවය කියලා කියන්නේ කාර්ය කිරීමේ ශීඝ්‍රතාවය. මම ඔයගලන්ට පටන් ගනිද්දිම කිව්වා මේ කාර්යයක් කිරීමේ කොච්චර ඉක්මනට අපිට කාර්යයක් කරන්න පුළුවන්ද? එහෙම නැත්නම් කාර්ය කිරීමේ ශීඝ්‍රතාවය තමයි මේ ක්ෂමතාවය කියලා කියන්නේ. එතකොට ජවය කියලා කියන්නේ කාර්ය කිරීමේ ශීඝ්‍රතාවය. එතකොට මම ඔප්පු කරලා පෙන්නන සූත්‍ර දෙකෙන්ම මේ දෙක සමානයි කියලා. හරිනේ? හරි. එතකොට එහෙමනම් අපිට ඔය කොටසින් අපේ විද්‍යුතය කියන පාඩම නම් අවසానයි. තව පොඩි මේ කැලි කීපයක් මේ පොඩි කැලලක් දෙකක් තියෙනවා. ඒ දෙක එච්චරම අවශ්‍ය කැලි දෙකක් නෙමෙයි නිසා මම වැඩි වීඩියෝ එක දික් කරන්න යන්නේ නැහැ. තව අර මේ කිලෝ වෝට් එකක් කෝට් කරන ජූල් කිලෝ ජූල් කරන ඔය වගේ පරිවර්තනය පොඩ්ඩක් කරන්න දිනවා. මම හිතන්නේ ඒක මේ උපසර්ගවලදී මේ මිනුම් මේ වලදී උපසර්ගවලදී හවු වෙනවා. එතකොට අර ඒකට හේතුව අර මේ ගෘහ විද්‍යුත් පරිපථයේ විදුලි ගණනය කිරීම වලදී පොඩ්ඩක් කන්වර්ට් කරගන්න වෙන අවස්ථා සඳහා සහ මේ අපිට ගාන දෙනකොට ගිල්ලුම් තාපකයක් දුන්නොත් අර ඒ වගේ කන්වර්ට් මේ කන්වර්ට් කරගන්න අවශ්‍යතාවයක આવොත් එහෙම තමයි මේ ඕක කියලා දෙන්නේ. ඉතින් මම හිතනවා ඒක ඔයගලන්ට එච්චරම වැදගත් නැද්ද කියලා. මොකද මිනුම් මේ ඒකක මිනුම් ඒකක දෛශික හා මිනුම් කියන මේ සෝරි මේ මිනුම් උපකරණ කියන කොටසෙත් ඔයාලට හම්බ වෙන උපසර්ගවලදී ඒ නිසා මම හිතනවා එච්චර මේකට කාලේ නාස්ති කරන එක අපරාධයක් කියලා. එහෙනම් මේ අද අපි වීඩියෝ ඉවර කරනවා. මේකට පස්සේ ඔය නිකමට තීරණික කියලා දුන්නා මම. ඔයක හොඳට මතක තියාගන්න. ඔය ගණන් නෙමෙයි කරේ. එතකොට ඔයා මේකෙන් පස්සේ අවසානයේ දාන ගණන් ටික අනිවාර්යයෙන්ම කරන්න. ගැටලුවක් තිබුණොත් අනිවාර්යෙන් අපිට කමෙන්ට් එකක් දාන්න. නැත්නම් මගේ නම්බර්ස් තියෙනවා. ඒ නම්බර් එකට හරි ඔයාලට කතා කරලා ඕන මොකක්ද දැනගන්න පුළුවන්. හරි එහෙනම් අදට පාඩම අවසන් කරමු. බොහොම ස්තුතියි.